වර්ෂ 2014 වූ ඇසළ පුන් පොහෝදා පවත්වන්නට යෙදුණු හඳුන්කෝරු ලක්ෂයේ අති උත්තම බුද්ධ පූජෝපහාරයෙන් පසුව පූජ්‍යපාද වහරක අභිරතනාලංකාර ස්වාමීන් වහන්සේ විසින් පවත්වන්නට යෙදුණු උත්තම පුරිස වූ බුදු පියාණන් වහන්සේ ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. පරම පුරිස වූ බුදු පියාණන් වහන්සේ ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. සතර කතරින් එතර වුණා වූ බුදු පියාණන් වහන්සේ ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. විපස්සිත නමතු චක්කුමන්තස්ස සිරීමතෝ සිකිස්සපි නමතු සබ්බ භූතානුකම්පිනෝ වෙස්ස බුස්ස නමතු නහතකස්ස තපස්සිනෝ නමතු කකුසන්දස්ස මාරසේනා පමද්දිනෝ කෝනාගමනස්ස නමතු බ්‍රාහ්මනස්ස වුසීමතෝ කස්සපස්ස නමතු විප්පමුත්තස්ස සබ්බදී අංගීරසස්ස නමතු සාක්‍ය පුත්තස්ස සිරීමතෝ යෝ ඉමං ධම්මම දේසේසි සබ්බ දුක්ඛාපනෝදනං යේ චාපි නිබ්බුතා ලෝකේ යතා භූතං විපස්සිසුං තේජනා අපිසුනා මහන්තා වීත සාරදා හිතං දේව මනුස්සානං යං නමස්සන්ති ගෝතමං විජ්ජාචරණ සම්පන්නං මහන්තං වීත සාරදං. සාදු සාදු සාදු. හොඳයි, හැමදෙනාම සංවරව නිත් අඩුවන් කරගෙන අත් පුකුල මත තබාගෙන සංවර වෙන්න. සංවර වෙලා සමාධි කවිවත් මාලාවන්ගෙන් නැගින්නා වූ මේ උතුම් භාවනාවට සවන් දීගෙන අදහස ගන්න බලාපොරොත්තු වෙන්න, අදහස හොඳින් සිහි කරමින් සවන් දීගෙන සංවරව උතුම් සමාධිය ලැබේවා, සමාධියෙන් ප්‍රඥා පහළ කරන්නට උපනිශ්‍රේ ලැබේවා කියලා අධිෂ්ඨාන කරගෙන සංවර වෙන්න. සැනසුම දුන් බුදු පිය රජි දුන්නේ ගුණ නැන බල අවසර අරගන්නේ
දම් කඳ සිහි කර මුනි දෙසු මෙන්නේ මග ඵල ලබනට දම් පද දෙන්නේ ගුණය නගා සත් මුනි පිය වැඳලා සවම මහා සෙත් සුවයෙහි තබලා මුනිඳු දෙසුදම් සුව විහිදවලා ගනිමි සවම සමවත වෙත හිතලා මුනිඳු දෙසුව බණ පද වැටහෙවා සුවය සිසිල හදවතට දැනේවා ගුණය මුනිඳු ළඟ ලෙස මතු වේවා සමට සමාධිය සුවසෙත වේවා පිරිසිදු හදවත ගුණ කඳ ඇත්තේ මුනිඳුට පූජා කෙරුවය සත්තේ හද පිරිසිදු ගුණ සුවඳ කී ඇත්තේ පාප දුගඳ අහලක අද නැත්තේ දුසිරිත දුගඳයි සිහි කර ඉන්නේ සුචරිත සුවඳයි මුනි බණ දන්නේ සමිඳුනි දම් ගුණ සුවඳට එන්නේ අදද මහා පූජා කර උන්නේ ලක්ෂ ගණන් සඳුනින් සකසවලා සඳුන් කුරුගෙන දල්වා තබලා අනත සුවඳ ගුණ කඳ වෙත පුදලා ලැබුවා කුසල් පින් අපමණ බෙදලා සියලු සතට කරුණාමෙත් සිතගෙන උදයේ මහා පූජා කළ සුවඳින ලැබුව මහා පින් සුචරිත සුවගෙන විහිදා හරි මොසිත සමනය කරමින දස දහසක් සක්වල සත වෙතට විහිදා හරි නෙමු සුවඳැති සිතට අපමණ සත්වල සැමලෝ සතට ගුණ සුවඳක් යාවා ගුණ සිතට සියලු සතට දුක් ගිනි දුරු වේවා සිසිල් සුවඳ හදවතට දැනේවා මුනිඳු පුදන ගුණ යලි සිහි වේවා සමට සමාධිය සුව පිහිටාවා පාප දුගඳ හද අහලක නැත්තේ සීල සුවඳ ගුණ සුවඳය ඇත්තේ
සාමේ සතුට සැම හදවත මත්තේ දාම විලස පිහිටාතිර ඇත්තේ සියලු හදේ සුව සැම තැන විහිදමු සාම සමාජය වෙත සිත පතුරමු කාම දුගඳ නැති ගුණ හිත නගනෙමු ප්‍රේම සුවය බුදු සුවයෙනි විහිදමු වට පිට විස ගති අහලක නැති වෙත ගුණ සුවදින් දස දිග අත නැහැ වෙත සැමලෝ සත වෙත සුවදැදි හදවත මතුව ලැබේවා මහා ගුණ සිත ඇත සිසිල් සුවඳ ගුණ හද සුව දෙනවා විසර පාප අහලක නොම වෙනවා මුනි දුගේ දරු කැල සුවයම වෙනවා සැමට සුවඳ හදවත පිහිටනවා ගුණ සුවඳට හිත ඇත යොමු කරලා සීල සුවඳ ඇත වට කර ඉඳලා පාප දුගඳ දුරටම දුරු කරලා සීල සුවඳ වට කර ඇත තබලා කයට එබඳු ගුණ සුවඳ නැගෙනවා පිනට නැගෙන ලෙස සුවය සදනවා දුකට බැඳුන ගත සුවය නගනවා දාහ විතර අහලක නොවෙනවා සිසිල සුවඳ බුදු ගුණ සුවදින්නේ මුනිඳු ළඟයි අද මේ හිත ගන්නේ අපාමන ගුණ සුවඳැති මුනිඳුන්නේ අසිරි පතක් අද සැමට ලැබෙන්නේ සසරේ සරාගෙන මුනි ගුණ වැඳලා කැගෙන පාරමී සුව වැඩිලා සියලු ගතද සිත සුවදිනි සදලා මවමි උතුම් සුව වට කර තබලා මුළු ගත සැහැල්ලුයි බුදු ගුණ සුවඳ දෙත මුනි පිය රජානෝ ගුණ සුව දෙවනු ඇත දරු කැල වෙතට මුනි පිය ගුණ සිසිල එත ගත සිත සමන වෙයි කිසි දාහයකු නැත සැම තැන සුවයි වට පිට විසගිනි නැත්තේ සදහම් සුවඳ සිසිලයි වට කර ඇත්තේ මුළු ගත සැහැල්ලුයි කිසි බර කයේ නැත්තේ සුවඳැති දහම් මුනි ආසිරි බල ඇත්තේ අපාමන මුනි සුවඳ වට කර කයෙහි වට
ගත හිත සැහැල්ලුයි ඉහළට ඇදෙන විට ගත හිත ඊතා සුව බර ලෙස සියලු වට මහා ගුණ සුවඳකින් වට කර නැගෙන විට බර නැති සිසිල් කය අහසෙහි පාව ඇතේ කම්පා නොමැත මුළු කය සැම නිසල වෙතේ බුදු ගුණ සුවඳ සමවත අද සැමට ඇතේ මුළු කය සුවගෙනයි සුවගෙන සිසිල දෙතේ කම්පා නොමැති කය අවටද සුවය ඇත මුළු කය වටා උඩ යට වට සිසිල ඇත සාමයේ මුනි සුවය විහිදා සුවඳ දෙත වට කර ගුණ සුවඳ බුදු පිය දෙවනු ඇත මුනිඳුගේ දරුවන් මුනි රජ ළඟ ඇත සැමටම සුවයෙහි සමවත නැගී එත අහසක සිටි ලෙස සැම වැටහෙනු ඇත බර නැත නිසසල කය සිහි කර ඇත සුවෙන් සුවඳගෙන කය නිපදන්නේ දසත සඳුන් සුවයකි විහිදෙන්නේ කරපු පිනේ පින් ඵල මතු වන්නේ බර නැති සුවඳ ඇති කය උඩවන්නේ නිසසල ගත සිත සමවතේ පිහිටත හිතු පැතු ලෙස මුනි පිය ළඟ ලෙස වෙත මුනිඳු පුදන ගුණ සමහට හිමි වෙත සඳුන් කුරු උදයේ ලෙස පුදවත මුනි පිය පුදන්නට අප අද සැරසෙනවා ගත සිත සැහැල්ලුයි ආසෙහි උඩ වෙනවා සම්බුදු පියාණන් දකින්නට සැම යනවා පුරුද රැගෙන පූජාසන සකසනවා දෙව්රම් වෙහෙර මුනි පිය දිව මන්ව ඇත එම දාවිලස සැම දින අද සිසිල ගත මුනි පිය රජිඳු මහා සංඝ පෙළ ළඟට යත එම මග සකසලා බුදු රජ ළඟට එත අහස උඩින් යන ගමනට අද මේ සෑම තැනම ගන්නේ වට කර මහා වියනක් ඇති මහා විමනක් ගෙන මවන්නේ යොදුන් සියක් වට කර උඩ වට යට සම ලෙස තබන්නේ මේ සෑම දෙන සෙමින් සෙමින් විමන වෙතට ගෙනම යන්නේ ආසන අද සියලු අයට සුව පහසුව තබා ඇත හිටින සිටින ඉරියව්වෙන් ආසන මත එසේ ඇත සියලු දෙනා විමන තුලයි අඩු නැති සුව ගෙනා වෙත සඳුන් කුරු රැගෙන සැවම මුනි පිදුමට සැදී ඇත නොඅඩුව මැවි මැවි අරගෙන එකෙන් දහස් මැවි යති එයින් දහස් මෙසේ මැවි
සැමතැන මහසෙතේ දෙති සුවඳ සඳුන් කුරු සුවඳ සංවලටද මෙසේ යති බුදු පිය රජ පුදන සුවඳ සියලු සතට මෙසේ දෙති අහස උසට රන් විමනක් අද මනසින් මවා ඇත කම්පා නැති සිසිල් සුවෙන් විමන අහසේ මෙසේ යත පාවි පාවි අහන්තලෙන් දෙවුරම වෙත මෙසේ එත මුනිපිය රජ වඳින විලස මෙසේ සැවොම ළඟා වෙත පාවි පාවි වලාකුලින් උඩ ආන්තලේ සංවර ලෙසිනේ පාවි පාවි මෙවන් එරන් කද පැගෙන විමන් ගුණයෙන් යතිනේ පාවි පාවි නිසල සුවෙන්ගෙන සඳුන් සුවඳ සුණු විහිදමිනේ පාවි පාවි රැගෙන විමන අද ආන්තලෙන් ඈතට ඇදුනේ දස අත සුවඳ යන විට විහිදිලා යත නිසසල ආන්තලයේ පාවෙලා යත දෙවුරන් වෙහෙරේ මුනි පිය රජ එසේ ඇත දිවමන් මුනි රජින්දු කල අද මෙසේ වෙත තරියුත් මුගලන් අනද මහා තෙර වරු සහ මහා තෙර වරු ඉන්නා දිවමන් කල බුදු රජින්දු ළඟට අපි යන විලසම අද මවමින්නා ආන්තලෙන් අද සීතල ගමනක් සැරිසරමින් සුවඳ ඇතිවන්නා ගමන් කරයි අද මෙවන් විමන මෙම ආන්තලේ උඩ එලෙසින්නා දුර යන ගමන දැන් ළඟටම ළඟා වුණා දෙවුරන් වෙහෙර පේනාමානයේ වනා සංවර ලෙසින් යානද එහි එසේ තනා ආකාශයේ සංවර ලෙස එසේ වුණා හිමිහිට පහතට ගෙනෙත සංවර ලෙස ගත සිත සැම තිබෙත සිටි සිටි අතුනෙහි එලෙසම සිටිත විමන ටිකෙන් ටික පහලට ඇසෙත අහන්තලෙන් නිසි බිම තැන දැකලා විමන පිහිටා ඇත පහතට බැසලා දෙවුරන් වෙහෙරට යන මග දැකලා සංවර ලෙස මනසින් නැගිටවලා කුරු රැගෙන මුනිඳු වෙතට පූජා කර එවන ලෙසට සංවර ගමනින් හිමිහිට පෙළ ගැසෙනෙමු පිදුම වෙතට සඳුන් කුරු දැල්වි එත හැම අය වෙත බඳුන් ඇත කුරු හිතුව අත සුවඳ දෙමින් සුවඳ දෙත දල්වන ලද කුරු රැගෙන බඳුන් සැමගේ අතට ලැබින නිසි නිසි තැන් බලා තැබෙන විලසට අද යමු සැම දෙන සැමටම නිසි තැන් මනසට පෙනෙත කුරු බඳුන් දල්වාගෙන තබත සඳුන් සුවඳ දස දිගටම දිවෙත බඹලොවටද එම සුවඳක් නැගෙත දස අත හැම තැන සුවඳ ඇති දුමගෙන
දස දහසක් සක්වල වට කර යන අදිටනකින් බුදු දම් සුව අරගෙන මේ සුවඳද විහිදේවා කියමින් අදිටන් කර කර සෑම අත තබමු දෙව්රම බිම වට විහිදා සිටිමු මුනිඳුගේ ගුණයට උපහාර පුදමු සමගේ අතින් පිදුවයි සිහි කරමු සම්බුදු රජුන්ට උපහාරගෙන පිදුවේ මහා සංඝ පෙළට සංඝ ගුණ සිහි කර පිදුවේ සදහම් ගුණ කදට ගුණ සුවඳට පිදුවේ බුදු පිය රඟට යමු අපි සංවර ලෙස වේ මුනිඳුට වැඩ සිටින මහා පෙදෙසක් ඇත්තේ කොපමණ පිරිස ගිය මුත් එහි ඉඩ ඇත්තේ ගරු කර නැමද එක පසෙකිනි සැම ඇත්තේ දෙපිරිස දෙපස ඉඳගෙන දැන් එහි ඇත්තේ මුනිඳුගේ දෙසුම අතලා අද දහම වෙත සැම දෙන හදේ ගුණ හිත පිරිසිදුව ඇත දුසිරිත් ගඳක් නැත සුචරිත සුවඳ වෙත සිටි මේ සැමට දැන් නිවරණයද නැත පස්මි වරණ දුරු කරගෙන හිත සැදුනා සමතය නැගීගෙන සංවර ලෙස නැගුණා කම්පා කිසිත් නැත සමවත් සුව ලැබුණා දිවමන් මුනිඳු සහ සංඝ පෙළ ලෙස නැගුණා සංඝ පෙළ සංවරයි සමවතේ නැගී ඇත විහිදන සුව අතිරි අප සැම වෙතේ එත කම්පා කිසිත් නැත හිත සමවතේ ඇත දිවමන් මුනිඳු දෙන ආසිරි මෙසේ එත සිසිලස සුවගෙන හදවත සනසත මුනි පිය මවුලෙස දම් කිරිගෙන දෙත දරුවනි නුඹලට යහපත සැකසෙත මහා ආසිරි මුනි රජ මුවාගිනි දෙත පෙරදී දෙසුව දම් කඳ අරගන්න සුවඳ දහම් මග සිහි කරපන්න මුනිඳු දෙසන අයුරුම මෙලෙසින්න මුවගින් විහිදමි සංවර වන්න මුනි පිය දෙසුදම් මග අද දෙන්නේ සංවර වී සිහි කර හිටපන්නේ සඳුන් කුර ලෙස සුවදිනි ඉන්නේ ඇද නැති විලසයි කටයුතු වන්නේ සංවර සුචරිත සුවදින් වට වෙති සඳුන් කුර ලෙස අප ඉන්නේ දැල්ලෝ කුරක් දැල්වි සුවඳ දෙන විලසට සුවඳකි විහිදන්නේ චරිතය සුවඳයි කටයුතු සුවඳයි තක්වලටද ගුණ පැතිරෙන්නේ මුනිඳුගේ දරු කැල සුවඳ සඳුන් ලෙස මෙලෙසයි අද මෙහි බබලන්නේ ගුණ මහා සුවඳ ඇති මුනිඳුගේ දරු කැල සුචරිත සුවඳින් සැකසෙනවා බබලන මනසින් මුනි පිය දුන්න
සදහම් කඳ සිහි කරවනවා නිවන් දකින්නට පසු තලයක් වෙත මේ සෑම අද සකසාලනවා සදහම් සුවයට සමවත් ධම්මග මේ විදසට අදගෙන දෙනවා මුනිපිය දෙසූ දහම සංවර සුවය වෙත දෙනවා ලබන්නට සදහම් දැනුම වත මේ ලොව තිබෙන තතු පෙන්නා දහම වෙත උපමා සසඳලා සදහම් දැරිය යුත පෙන පිඩුව දැක ඇත වක්කඩ පාමුලේ ඇත මොනවාදෙහි පුත ඇත්තේ බලනකෝ මඩද දිය මිත්වත මඩ රොල්ල ඇත්තේ දිය තෙත මුසුව ඇත්තේ වෙන කොයිද සත්තේ වටින දේ පෙන පිඩුවේ නැත්තේ බුබුලු මතු කර ඇත වාතය මුසුව හටගත එම පෙන පිඩුව වෙත තවත් මොනවද හොඳට කිසි අත හර කිසිත් නැත්තේ පෙන පිඩුව තතු සත්තේ මීට වැඩි ඇත්තේ කොහිද මොනවද සිටිය යුත්තේ පෙන පිඩුව හර නැත ගන්ට කිසිවක් එහි නැත බිඳි බිඳි නැහෙනු ඇත නැවුන විට හර කිසි ඉතුරු නැත මේ කයද පිඩ වැනි තිහි කර ගන්න වෙලෙසිනි මක්ලේ කුණක් වුනි බොරක් වැනි කන ආහාරකින් උනි තෙතමනය දෙන තැන ජල කඳද එහි මුසු වින වායුවද මුසු උන තැනක පෙන පිඩ විලස සැකසින මෙකය හර නැත්තේ මොනවාද තව පැත්තේ මෙකයේ කුණේ ඇත්තේ මීට වැඩි කිසි මෙතන නැත්තේ හොඳ කයයි කීවට පෙන පිඩුවේ හැඩ පෑවට ගන්ට හර කිසි විට නොමැති විලසයි මෙකය සෑම විට පෙන පිඩුව බිඳි යති කැඩී සුණු සුණු වී යති මේ කයද එම වෙති එසේ කැඩී බිඳි වෙනසිලා යති එබඳු කය අරගෙන මොනවාද හරයක් වන දෙයක් යයි හිතමින ඉන්නේ මේ කය කුණක් මිසගෙන හරයක් කිසිදු නැති කයට ආසා අපේ නැති මෙකය කුණු ගොඩ වෙති පෙන විඩක් මෙන් නැසී වෙනසෙති එබඳු කයේ කිසි තැන ගන්ට හරයක් නැතිවන බව දැක මෙලෙසගෙන හිතක් මෙහි වට ඇතැයි ගැවසෙන මේ හිතක ඇත්තේ මොනවද තවත් සත්තේ වේදනා පැත්තේ දැනුම් පොකුරක් හැදෙනු ඇත්තේ මොනවද හැදෙන්නේ පෙන පිඩුව විලසින්නේ තවත් තැනකින්නේ බුබුලු දිය මත මතුව එන්නේ පෙන බුබුලක් වක් කඩ ළඟ මතුවෙත මතු කර ගොත් මොහොතින් නිවත බිඳෙනු මිස පවතිනු කිසි නැත පෙනෙහි සැමට පෙන බුබුලක නිසිවත අටගෙන පෙන පිඩු ලෙස පවතින්නට
එතුවක් වත් කල් නැතිය බිඳෙන්නට බුබුලක් මතු කර මොහොතක් යන විට බිඳෙයි කොහිද නැත යලිම දකින්නට මේ විලසට අප හිත වෙත එන්න දැනෙන වේදනාගෙන මිය යන්න හටගෙන බිඳි බිඳි එය වෙනසෙන්න නැවත යලින් එය නම් නොම එන්න පහසක් එන විට දැනුමක් මතු වෙත වේදනාව සැපයයි එහි කියවත නැතොත් දුකක් වයි මොහොතක අරගත එනවා යනවා බිඳි බිඳි සෑම යත පෙන බුබුලක් බිඳි වෙනසෙන විට එත යලි යලි මතු කර දී පෙන්වා දෙත එන බුබුලක් කිසි පවතිනු කිසි නැත තම බුබුලම හටගෙන බිඳි බිඳි යත වක්කඩ ජලයක් වැටෙන තැන්නේ පෙන බුබුලක් ඒකෙනි මතුවන්නේ මතු කර හැඩකට හැදි හැදි එන්නේ එනේන සෑම දෙය බිඳි බිඳි යන්නේ බුබුලු රැසක් නිතරම එහි පෙනෙත පවතින බුබුලක් කිසි විට නොමැත හරයක් ඉදිරියකට කිසි නොදෙත ඇති කර බිඳි යති එපමණ දකිත ඒ වගේ මේ අපේ කය ඇතුරෙහිගෙන හිතවිලි විලසට මතු කර නිසිවන විලසයි කියමින් දැනුමක් ඇතිවන දැනෙයි මෙසේ විදුමන් එක මොහොතින් විදුමක් මතු කර බිඳි බිඳි යනවා යලි යලි මතු කර බිඳි බිඳි යනවා හරයක් එම තැන කිසි නොම වෙනවා වින්දන මොනවද හර කියවනවා හරයක් නොමැති විදුමක් සත විඳිනු ඇත ආවා ගියා පමණයි කිසි ඉතිරි නැත මේවා හොඳයි කියමින් සත කෙබඳු අත යනවද හර හොයා මොහොතක් සිටිය යුත සැප වේදනා කිය කිය සුව හොයවනවා අල්ලා ගන්ට සුවයක් කිසි නොම වෙනවා හේතුව ඇසුරකින් මතු කර බිඳි යනවා ගිය වේදනා යලි කිසිදා නොම එනවා ඉතිරිය කර හරයක් එහි නැත්තේ වේදනාව හටගෙන බිඳි සම්තේ වෙනසෙයි මොනවද හරයක් ඇත්තේ එපමණමයි සසරෙහි සිට ගත්තේ අල්ලන්නට කිසි හරයක් කිසි නැත වින්දන සම බිඳි බිඳි යනවා එබඳු ලෝක තව කිසි හරයක් නැත මොනවද හොඳ යයි කියවනවා මේ වගේ ලෝකෙක විදුමන් ආසා කරත් මොහොත බොරු බොරු වෙනවා හර නැති විදුමට හිත තැබූ සෑම අය දුකින්නට යලි කොටු වෙනවා මේ වගේ තැනකට හැදුනුම් අරගෙන මේ දේ මෙහෙමයි කියවන්නේ හඳුනන සෑම දෙය මිරිඟුව පසුපස යන මුව රැළ ලෙස වෙනසෙන්නේ මොනවද හරයක් ඇති ලෙස රූපය මේ හැඩයයි සත කියවන්නේ හටගෙන බිඳිලා යන මෝහය කිනි හැදුවා මායාවක් වැන්නේ මේ විලසකට නැති දේ ඇති ලෙස හදලා තවටුම ගෙනීමේවා හැඩ වැඩ කියලා මේවට මෙබඳු තැන සංඥායයි කියලා නව සකසලා ඇත දැකුමට දැන එකලා මතු කර බිඳෙයි ඒවා තුල හරය නැත අල්ලා ගන්ට කිසිවක් ලොව ඉතිරි නැත විරුඟුව අලය ලෙස පෙනුනත් එබඳු අත ගිනි මිස ජලය නැත පෙනුමෙන් හැවටි අත හැඩ වැඩ දෙයක් යයි ලෝ සත රැවටෙන්නේ
ඇතුළට ගියොත් ගිනිගත් ලෙස දැවි යන්නේ මේවා තමයි ලොව තතු සීකර පන්නේ මොනවද හැඟුම් ලෙස ගන්නට ලොව වන්නේ අරයක් නැති තැන හිත නොම තබමු සංඥා පමණයි හිතමු අල්ලන හරයක් නැත අත හරිමු නිදහස් වූ තැන සමවත දකිමු මොනවද හිත කය වදනින් කරවන දේ මෙම වැනි ලෝකෙක තව හොයමින් ඇලි බැඳී කටයුතු කර යන දේ තුල හරයක් නැත බැලු කිසි තැන කෙසෙල් කඳක් ගෙන පතුරුද ගලවති හරයක් පොවුලක් කිසි තැන නොදකිති එම ලෙස මේ හැම වැඩ තතු කරවති හරයක් ඇති වැඩ මොනවද පවතති බැලුවත් සසර සිට කළ වැඩ එකිනි එක හෝ ලැබු හරය ඇන්දෝ එය බැලිය යුත කෙරුවා පමණක් නෙවෙන දේ ඉතිරි නැත මේ හැම කතා වැඩ කෙරුවා එලෙස වෙත අතහැර මිදෙන මග හැර තව අරගන්න අල්ලා ගන්න හරයක් කිසි නැත ඔන්න මේ වගේ සසර හොය සැරි සරමින් මොනවද හොයන්නේ හර නැති ලොව ඔන්න දම් දුටු තැනදී හර නැති ලොව අතර යත මේ අන්තිම කයයි කියමින් සිතෙනු ඇත මේ ඇති විපාකයේ දුක් කඳ උරුම වෙත කෙලවර වන තුරා කටයුතු එතන ඇත කන්නට ආහාරක් හොයන්ට සිදුවේ ඒකට මේ කය සරවනවා බොන්ට විපාසය ඇතිවන විට මෙම ජලයක් මොනවා හරි දෙනවා ඉන්ට තැනක්ගෙන සීත උත්න සහ අවැසි දුරු කරගෙන තනවා ඉන්ට දෙයක් මෙම කුණු කය වෙත දෙමු වෙන මොනවද මේ කරවනවා ලෙඩට බෙහෙත ගන්නට වී සිදු වෙත නැත්නම් මහ දුකමය වන්නේ මේ වගේ දේ සහ ඉනට ඇඳුම දෙමු වෙන මොනවද මෙහි කරවන්නේ හොදක් නිසා නම් නොම වෙයි ඒවත් කය පවතින තුරුමය වන්නේ කරන කියන හිතන වැඩ පිළිවෙල ඉන්මතු වෙන හර නොම වන්නේ හර නැති සියලු වැඩවල හිත අත හරිමු ආසා බැඳෙන දේ නැති බව සිහි කරමු නිදහස නිවන බව නිතරම ගැන දකිමු නිවනේ සුවෙන් සැම දුක් කෙලවර කරමු විවිධ ගති ඇති වෙත මේ ලොවට හිත බැඳී යත බැඳුණු හිත කොහි වෙත කම්ම භවයට බැඳී සැකසිත හැදුවොත් හිතක් ඒකට හිතගෙන බැඳලා සසරෙහි ගමන සකසයි හිත්ගෙන නගලා වැඩකට නොමැති ගති හිත් දැම අතහැරලා මායාවක් හරිමු මොනවද ලොව බැඳිලා මායා ලෝකය සකසාගෙන දෙන මායාකරුවෙක් ලෙස වෙනවා වැඩකට නැති හිත බොරුවක් මතු කර දුක් විඳ ගමනක් යනවා මෙබඳු හිතක් නම් අපහට කිසි නැත හැදුවොත් මෝහෙන්මය වෙනවා අතරෙමි දෙමු අපි නිදහස නිවනයි තුතුන් ලොව කිසි තැන නොම තනවා කාම ලොව කිසි නැත බැඳුම් සැම අතහැර ඇත රූප ලොව කිසිවත බැඳෙන්නේ නැත නිවනේ හිත ඇත අරූපය කීවට හිතමනේ පැවත ඒවට දුනු කසල වේසකට හිතමු ලොව වැඩ නැතයි සෑම විට ලොවම අත හරිමු නිවනටම හිත තබමු නිදහසම ලබමු අතර මිදුනම නිවන දකිමු සමත නිවන් සුව දැන් මතු වේවා
සියලු දෙනා මෙත් සයුරේ ගැලේවා මුනිදු දෙසුව බණ සැමටම වූවා නිවන් සුවෙන් සිත නිදහස් වූවා දැන් සෑම දෙනා බුදු පිය රජුට වඳිමු මුනි පිය නැමදගෙන පෙර ලෙස සිහි කරමු නිවනේ ඵලය ලැබුණා යයි සිත දකිමු ඒ අත්දැකුමගෙන දැන් ගරු කර සිටිමු මුනිඳු දෙසු බණ ඇත ඒ දහම සැම වෙත දෙත දැන් සැවොම නිසිවත දහම් බුදු සෞවිලස පිළිවෙත සිහි කර තබන්නේ නිති බුදු සෞලෙසින්නේ සැවොම මෙලෙසින්නේ උතුම් මුනි රජුට වඳින්නේ ගුණසිතම නගලා මුනි පිය රජු පුදලා ගරු කර පසේ කළා නැගී එන්නේ මුවේ බදු වැදලා මුනිදුට පසු පස නොම හරවන්නේ ඇසකින් සැම එළියටමය එන්නේ ගරු කර මුනි පිය රජු වඳින්නේ තම දෙන දැන් විමනටමය එන්නේ තමන් හිටි තැනගෙන ඒ අසුන් වල පෙරමෙන තැබුවා සියලු දෙන දැන් මෙසේ සැම සිටි සමතින සමවත් සුවයෙන් නිවන් සුවයගෙන කිසි තැන නොබැඳෙන හිත හදලා මුනිදුට වැඳගෙන ගරු කර පිදුමෙන කළ ගුණ සලකාගෙන හිඳලා ඊතම ගරු සිත් මතු කර මුනි ගුණ සීකර නිවනෙහි තතු දැකලා සංවර හිතකින් සමවත් ගුණයෙන් හැමදෙන අතුනේහි ඇත ඉඳලා පාවි අහස වෙත විමන ටික ටික උඩ යත පෙර විලස එම වත පාවි පාවි ගුවනේ යලි එත අයතින් සිටියන්ගෙන පාවි අහස් කුසයෙන් වලාකුළු අතරින උඩින් එනවා යලින් පෙරමෙන තම සිටි තන බලා ඈතින් මෙසේ එත සංවර විලස පාවිගෙන ඇදී එත ආවා මොහොතකින් ඇවිදින් ළඟා වෙත තම හිටි පෙදෙස අහසෙහි උඩේ වෙත ආත පටන් හිමින් හිමින් විමන පහත වෙත ගන්නේ ඇවිත් එබඳු විමන තුලින් පහත් පොළවේ තබවන්නේ කම්පා නැත සංවර ලෙස මනෝමයයි කය වන්නේ අහන් කුසට නැගී හිටිය විලසට එහි නැගිටින්නේ පාවි පාවි ආසින් එන ලෙස පහතින් පහතට වී ආවා දැන් සෑම දෙන මනසින් නැගු කයකින් නැකිටලා පෙර ලෙස එහි ආවා තමන් සිටිය තැන එම තැන් විටගෙන තම හිටි කය දැන් සිහි වූවා ඒ කය වෙත සංවරව ඇවිත්ගෙන පෙර ලෙස ඇතුළට පිවිසුවා හිටිය අතුනේහි ඇත සංවර ගත සිත දැත සියලු දෙන පිළිවෙත පුරා බුදු රජ නැමද හිතුලවත දැන් සැවොම ඉන්නේ පෙර මත්ලේ කයින්නේ හිටි තැනම වන්නේ සැවොම සුවසිත කිනි සිටින්නේ ලැබුව සුවය මෙලෙස ලැබී බුදු ගුණ මග වැඩේවා සමත සුවය සිසිල නැගී සමවත යලි සැදේවා හිතුව මොහොතේ නැගී සමවත් සුව විඳීවා නිවන් සුවය වෙතට නැගී නිවන් සුවය දකීවා ගුණෙන් මෙසේ සිහි කරගෙන මුනි පිය දම් සංග පුදලා සියලු දෙනා උතුම් ගුණෙන් මුනි රජුටගෙන වැඳලා නමස්කාර ගය කියමින් සියලු සතුන් වෙත හිතලා මේ මහසෙත ලැබෙන විලස කියමු ගුණෙන් ගුණ හිතලා සියලු සතට ඒ ගුණ කඳ මොහොතින් සිහි කෙරේවා
සියලු සතුන් නමස්කාර ගයමු අගින් ගයාවා අදිටන් කරමු නිරජිලුට නමස්කාර කෙරේවා සාදු කියා නමස්කාර තුන් වටුවක් කියාවා සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 උතුම් බුදු රජ දමද ගුණ කඳ සමවතින් සම සිටින්නේ උතුම් බුදු පිය නැමද සමවත් ගුණෙන් දැන් සම ඉතින්නේ හිතුම් පැතුලෙත නැවත සමවන් විලස සිහි කර තබන්නේ ඉතින් නෙත් හැර මෙලොව සිහිගෙන ඉන්න සම සිත ලැබෙන්නේ සාදු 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 එත්තාවතාච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතාච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතාච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතාච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ ඥාතිපේතා අනුමෝදන්තු සබ්බේ ඥාති මිත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදං මේ පුඤ්ඤං ආසවක්ඛයාවං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු සාදු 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 යං කිංච රතන ලෝකේ විජ්ජති විදාපුතු රතන බුද්ධ සමන්නති තස්මා සොත්තේ භවන්තු තේ යං කිංච රතන ලෝකේ විජ්ජති විදාපුතු රතන ධම්ම සමන්නති තස්මා සොත්තේ භවන්තු තේ යං කිංච රතන ලෝකේ විජ්ජති විදාපුතු රතන සංඝ සමන්නති තස්මා සොත්තේ භවන්තු තේ අභිවාදන සීලිස නිච්ඡ වද්ධා පචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලಂತಿ ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවට අතෝ නිබ්බාන සම්පatti විනාතේ සමිච්ඡතු සියලු දෙනාට යහපත වින්දේ උදා වේවා සියලු සත්ත්වෙන්ට යහපත සාන්තිය උදා වේවා සමට නිවන් සාක්ෂාත් හේතු වාසනා පහළව යහපතක් වේවා. ඔබ මේ ශ්‍රවණය කරන ලද්දේ ගෝණගල්දෙණිය වහරක ආර්ය චින්තාශ්‍රම බෞද්ධ විහාරස්ථානයේ විහාරාධිපති පූජ්‍යපාද වහරක අභිරතනාලංකාර ස්වාමින් වහන්සේ විසින් පවත්වන්නට යෙදුණු පටිභාන කාව්‍යමය දේශනයයි.